සිත අභ්‍යන්තරයේ ඔබට දැනෙනවා. එතරට එන්න. සිතුවිලි ඇතිවෙන නැතිවෙන ස්වභාවයේ දිහා සිහි නුවණින් බලා සිටින්න. සිතුවිලි වලට රිංගන්න එපා. සිතුවිලි වෙනයි, සිහිය වෙනයි. සිහිය නිහඬියාව තුළ ගැඹුරින් ගැඹුරට යනවා. නිහඬියාව තුළ කිමිදිමින් මහා නිහඬියාවන්ට නිහඬියාවකටපත් වෙනවා. ඒ තුළ අතිශය සියුම් ඥානයන් අවදි වෙනවා. මේ සිතුවිලි වලින් මිදුණු තැන ඒ මහා නිහඬියාවක් ඔබට දැනෙනවා. ඒ නිහඬියාව තුළ අතිශය සියුම් ඥානයන් අවදි වෙනවා. ඒ අවදිය ඒ නිහඬියාව තුළයි සිදුවන්නේ. එයයි සත්‍ය. ඔබ සත්‍යයට එන්න. එයයි පරම සත්‍ය. සිතුවිලි වලට යහා ගිය පරම සත්‍ය එයයි. මොහතට අවදිය එයයි. මොහත පමණි ඇත්තේ. මොහත පමණි. ඒ අවදිමත් මොහත පමණි වෙන කිසිවක්ම නොවේ. සිතුවිලි ඉපදී නිරුද්ධ වන බවක් එහි නැහැ. එයයි ගැඹුරු සංඥා වේදේති. සංඥාව නිරෝධයට යනවා. ඒ සංඥාව තමයි ඔබ සිතුවිලි කියන්නේ. ඒ දැනෙන කම්පන වන ගති ස්වභාවය දිය වී යනවා. බාහිරට කම්පණය වෙන්නේ ඔබ දැස් අරින්න. දැන් අර නිහඬියාව සිත අභ්‍යන්තරයේ තබාගත්ත නිහඬියාවටම හිත තබන්න. ඒ නිහඬියාව සමග අවට දෙස බලන්න. ඒ නිහඬියාවම ඔබ අරමුණු කරන්න. ශබ්දේ ශබ්දයක් විතරයි. වර්ණේ වර්ණයක් විතරයි. ගඳ ගඳක් විතරයි. රස රසක් විතරයි. උණුසුම සීතල පහස පහසක් විතරයි. ශබ්දේ කිසිවක් නැහැ. සිතුවිලි නැහැ කියන්නේ ප්‍රඥාප්ති සම්මුති නැහැ. ශබ්දවල මුකුත්ම නැහැ. දැන් මේ ශබ්ද විතරයි. වර්ණේ මුකුත්ම නැහැ. ඔය හැඩතලවල මේසපුටු ඇඳන් කියන නම් මුකුත්ම නැහැ. මහ බුත අපිට පළක් නැහැ. එකම ස්වභාවයකට අභ්‍යන්තරයෙන් කිමිදෙනවා. සිතුවිලි වලින් මිදුණු තැන, සිතින් මිදුණු තැන කුමන පළක්ද? සිතුවිලි නේද මේ වටිනාකම් හැදුවේ. ඒ වටිනාකම් දිය වී යන තැන ඔබට නිබ්බිදාව පේනවා. ඒ තුල ඇලීමක් නැහැ, රාගයක් නැහැ, විරාගයට යනවා පේනවා. අන්න නිරෝධයක් ඔබට යනවා දැනෙනවා. එයයි මේ අවසාන මේ රහත් භාවයේ කරා යන නිවන් මඟ. සිහිය අවදි කරන්න. අතුලාන්තයට යන්න. නිහඬියාවට පුරුදු කරන්න. සත්‍යයට එන්න. සත්‍ය ධර්මයට මේ මනස හුරු කරන්න. මේ සත්‍යම දකින්න. ඒ ශුන්‍යතාවයට එන්න. ඒ අරහත් සමාධියට එන්න. ඒ සංඥා වේදනා නිරෝධේ කරා යන විහරණයට එන්න. ශුන්‍යත විහරණයට එන්න. ශුන්‍යත චේතෝ විමුක්තියට එන්න. සියල්ල දිය වී ආවේ. සියල්ල එපමණයි. සබා දහම බවට ටිකෙන් ටික දිය වී යනවා. දැනෙනවද? ඥාණයට දැනෙනවා. ඔබගේ ඥාණයට මෙලෙස ඔබ දවසක් දෙකක් තුනක් හතරක් සතියක් මාසයක් වසරක් යන විට අතුලාන්තයේ කෙලෙස් ශේවිගෙන යන ස්වභාවය ඔබටම ප්‍රත්‍යක්ෂ වේවි. ඔබ රහත් වෙනවා ඒකාන්තයි. ඔබ නැවත උප්පත්තියක් පනවන්න බෑ. මේ මොහොතේ ඔබට දැනෙන සුවය ඒතං සාන්තං ඒතං ප්‍රණීතං යදිදත් සබ්බ සංකාර සමතෝ. ඒ මහා සාන්තිය සුවය ඔබ මේ මොහොතේම භුක්ති විඳිනවා. ඒ තුළ සිතවිලි වලින් මිදුණු තැනයි. ඒ ලෝතුරු සුවයයි. ඒ ලෝතුරු සුවය ඔබට ස්පර්ශ වෙනවා. දැනෙන්න ගන්නවා. සබා දහමට එකතු වීම තුළ ලෝතුරු සුවයට පත්වන ඒ ස්වභාවයට ඔබ දිය වී යනවා. දැනෙනවද ඔබට? දැනෙනවද ඔබට? සබා දහමමයි සියල්ලම. බලන්න ඔබ මනුස්ස ස්වභාවයේ අභිභවා යනවා. ආත්මීය සිතුවිලි බිඳ වැටෙනවා. සියල්ලම එකමක් වෙනවා. එකම ස්වභාවයක් බව ඔබට දැනෙන්න ගන්නවා. ඔබෙන් පරිබාහිරයට පැමිණ ඔබේම ක්‍රියාවලීන් දිහා පැත්තකට වෙලා බලා සිටින කෙනෙක් වගේ ඔබ එදිනෙදා කටයුතු කරන විට
ඔබට මහා දියුණුවක් දැනෙනවා. සිතේ අවදි වීමත් සමග ඔබ අභ්‍යන්තරයේ විශාල පරිවර්තනයක් සිදු වෙනවා. කිසිදු තැනකදී ඇලීමක් ගැටීමක් නැතිව සිදුවන හැම දෙයක්ම සිදු වෙනවා. ඔබට කර්මයක් පනවන්න මේ එකම තැනකවත් හැකියාවක් නැහැ. මෙතන චේතනා සිඳී යන තැනයි. මේ ඔබ චේතනාවෙන් අයින්ට වුණු තැනයි. ක්‍රියාසිත අවදි වන තැනයි. ප්‍රභාස්වර සිත අවදි වන තැනයි. ඔබගේ සියලු ක්‍රියාවන් ක්‍රියාවක් පමණක් වනවා. ඔබ ඔබෙන් පරිබාහිරයට පැමිණ ඔබේම ක්‍රියාවන් දිහා බලා සිටිනවා. ඒ කිසිදු ක්‍රියාවකට ඔබ අයිති නෑ. නමුත් ඔබමයි ඒ ක්‍රියා කරන්නේ. සම්මුතිය තුළමයි සම්මුතිය තුළ ඔබමයි ක්‍රියා කරන්නේ. නමුත් අධ්‍යාත්මය තුළ ඔබ එතනින් මිදිලා. අන්න නෙළුම් කොලේ දිය මිද නොගැටි නොඇලී වාසය කරනසේ ඔබ ඔබෙන්ම මිදිලා ඔබගේම කටයුතු කරගෙන යනවා. පුදුමාකාර දියුණුවක් මේ තුල තියෙනවා. ඔබට නැවත දුගතියක් උරුමවන්නේ නැහැ. ඔබ මේ කිසිදු තැනක මේ ක්‍රියාසිත තුළ කර්ම විපාකයක් ඔබට හිමිවන්නේ නැහැ. අන්න ඔබගේ මිදිලා ඔබගේම කර්ම විපාකයෙන් මිදිලා ඔබ ප්‍රභාස්වර සිත අවදි වෙලා ක්‍රියාසිත අවදි වෙලා ඔබ ඔබෙන් මිදිලා ඔබෙන් මිදුණු තැන ස්වභාවයේ මහා දියුණුවක් තියෙනවා. සියලු දුකෙන් මිදෙන තැන මෙතනයි. ඒ ශුන්්‍යතාවේ ඔබ දැන් හඳුනාගත්තද? ওই සිතුවිලි වලින් මිදුණු තැන සියල්ල ශුන්්‍යතාවයයි. ඒ අනිමිත්ත බලන්න නිමිති නෑ. සිතුවිලි වලට රිංගන්නේ නෑ. ඒ ශුන්්‍යතාවය වෙනස්. ඒ ශුන්්‍යතාවය තුළ දරුවොත් ඉන්නවා, ගෙදරක් තියෙනවා, ඒ අයලොලුත් කපනවා, වැඩත් කරනවා, හැබැයි ශුන්්‍යතාවයක් තියෙනවා. ඒ ශුන්්‍යතාවයේ මහා අතුලාන්තයට කිමුදුණු ඒ නිහඬියාවක් ඔබගේ චිත්ත ස්වභාවය තුළ ඒ ශුන්්‍යතාවය තුළ තියෙනවා. කාටවත් නෑ කියන්න බෑ. අභික්ඛන්තේ පටික්ඛන්තේ සම්පජානකාරී හෝති. සති සම්පජන්නේ මෙතනයි. සතිය කියන්නේ ඔබ දන්නා සම්පජානේ සත්‍ය දකින්නවා තුල මේ නිහඬියාව තුල ඔබගේ ඒ මහා දියුණුව තුල අපි කිව්වේ ඒ නිසාමයි මේ ක්‍රියාසිත අවදි වෙන තැන ඒ නිහඬියාව තුල ඒ ඔබ සියල්ලේ මිදුණු තැන ඔබ සියල්ලේ මිදී කටයුතු කරනවා කිව්වේ එලවත් මිදිලා මෙලවත් මිදිලා ඒ දෙලොවම මිදිලා කටයුතු කරනවා කිව්වේ මෙන්න මෙතනටයි මේ දෙලොවම මිදිලා ඔබ මේ කටයුතු කරන්නේ ඔබ දැන් මේ ලෝකෙට අයිතිද? නෑ. ඔබ ඒ ලෝකෙට අයිතිද? ඒත් නෑ. ඔබ දෙලොවම මිදිලා නිහඬියාව තුළ ඔබේම ක්‍රියාවලිය දිහා ඔබ බලා සිටිනවා නිහඬියාව තුළ. මහා දියුණුවක්. පළවෙනි වතාව වෙන්නේ නැති සමහර විට ඔබ මේ ආසාවන් දෙන්නේ. ඔබ මෙතනට ප්‍රායෝගික වන්න. මේ ශුන්‍යතාවයේ ප්‍රත්‍යක්ෂයක් ප්‍රායෝගික දෙයක්. මේක සාන්දිටික ධර්මයක්. මේ මොහොතේම ප්‍රත්‍යක්ෂයි. මේක දැන් ඔබට තියෙන ප්‍රවාහයක් පමණයි. ඔබගේ මේ ප්‍රවාහය ධර්මයේ තුල ඇති වෙන නැති ප්‍රවාහයක් සිත ඇති වෙන නැති ප්‍රවාහයක් පමණයි. ඒ තුල කිසිවක්ම නැහැ. ධර්මය නම් ධර්මයයි. ධර්මයේ තුල දෙයක් නැහැ. දැන් දෙයක් තියෙනවා නම් එතන සිතුවිල්ලක් තියෙනවා. දැන් මෙතන දෙයක් නැහැ. මෙතන පිහියක් නැහැ. මෙතන ගොටුකොළ නැහැ. කපන කෙනෙක් නැහැ. කපන දෙයක් නැහැ. දෙයක් නැති තැනයි අපි කිව්වේ. ඒකයි ධර්මයේ නම් දෙයක් නැති තැනයි. දෙයක් නැති තැන ප්‍රවාහයයි. ඒ ධර්මතාවයයි ඒ ඇති වෙන නැති වෙන ධර්ම පත්‍යුප්පන්න ධර්මයේ කියන්නේ එයයි. අඳුනා ගැනීම අපහසුයි සුකර නෑ. මහා ගැඹුරු ධර්මයක් මෙතන තියෙනවා. ඔබ එදිනෙදා වැඩ කරනවා. ඔබ සියල්ලෙන් මිදිලා මහා දියුණුවක්. ඔබ දුගතියට වැටෙන්නේ නෑ. ඔබ මේ මොහොතේ මිය ගියත් ඊගා මොහොතේ මිය ගියත් ඔබ දුගතියකට වැටෙන්න හේතු නෑ. ඇයි ඒ? ඔබ ඔබෙන් මිදිලා. ඔබට මරණයක් නෑ. ඔබට මරණය කියලා දෙයක් නෑ. සියල්ලෙන් මිදිලා. ඒ මිදුණු ස්වභාවයේ ඒ දියුණු ස්වභාවයේ ඔබ අත්විඳින්න ඕනේ. ඔබටම සාන්දිටික වේවි. ඒ මේක ඔබට මෙතන මේ මොහොතට අවදිය කියන තැනයි මේ නිහඬියාවට කිමිදී යන තැන. ඒ තුලයි අපි කියුවේ නාම රූප උපරුජ්ජනේ වෙන තැන, පච්චේ පරිග්ගා ඥානෙට එන තැන, ඒ උද්‍යව්‍ය ඥානෙ ඇති වෙන නැති වෙන ප්‍රවාහයේ දකින්න තැනයි. අන්න ඒ තුල මිදීම තුලයි මේ ස්ථානයේ දියුණු තැනට ඔබ අවදිවන්නේ. ඒ ඥාන අවදි වෙන තැන මෙතනයි. ඥාන කියන්නේ සිතුවිලි නෙමෙයි කිව්වේ ඒකයි. ඔබටම ඒක ප්‍රත්‍යක්ෂ වෙන්න ඕනේ. ඒ කිසිදු තැනක ඔබගේ මේ අත්දැකීම තුළ ඇලීමක් ගැටීමක් නැතිව සිදුවෙන ඒ හැම දෙයක්ම ඒ විදිහටම සිදු වෙනවා.
ඔබ සියල්ලම හොඳින් දකිනවා. ඒ දිහා ඔබ බලා සිටිනවා නුවණින් සිහියෙන්. ඔබගේ ඥාණයට හසු වෙනවා. හැබැයි ඒ එකදු සිතුවිල්ලකටවත් ඔබ රිංගන්නේ නැහැ. සිදුවන සිදුවීම් මාලාව ඔස්සේ ලාභ, පාඩු, බැනු ඔබට එක එක දේවල් ඔබට පේනවා ඔබටම වෙනවා. ඔබට පේනවා ඔබටම වෙනවා. හරි පුදුම විග්‍රහයක්. ඔබ දිහා පිටස්තරයෙකු ලෙසින් බලා සිටින තැන අතිශයින් ගැඹීරයි. හැම දෙයක්ම උදෙක් සිද්ධියක් විතරයි. ඒ කිසිදු තැනක ඔබ සිතට රිංගන්නේ නැහැ. ඔබ සිතින් මිදිලා. ඔබේ කිසි තැනක ගැටලුවක් කරගන්නේ නැහැ. ඔබේ ඥානෙට හැම තැනකම හැම දෙයක්ම විනිවිදව පේනවා. ඒ ඥාන අවදි වීම තුළ මහා දියුණුවක් තියෙනවා. ඥානය විසින් ඔබ අරගෙන යනවා. ඒ ඥානය තුළ කරන කෙනෙක් නැහැ. ඒ ඥාන අවදි වීම තුළ ඔබ මහා අවදියකයි සිටින්නේ. සියල්ල ඇතුලේ ඔබ නැහැ. ඔබ සියල්ලෙන් පරිබාහිරයි. මොහොතට අවදි වූ සිතට කෙලෙස් නැහැ. ක්‍රියාසිත ඔබට හමු වෙනවා. සිතවිලි වලට අයිති නැති සිතවිලි මම නොවන මගේ නොවන ඒ මම නොවන මම මා නොවන මම නොවන මා නොවන මම කුමක්ද කිව යුත්තේ? ඔබ මා නොවන මම බලන්න ඔබෙන් මිදුණු තැන ඔතනට කියන වචනයක් තියෙනවද? එහිත් නැති මෙහිත් නැති නමුත් ඉන්න මම නැති මම කුමක්ද මේ විග්‍රහය? ඔබේ සිතුවිලි වලින් ඔබ මිදුණු තැන මේ ඥානෙට හසු වෙන තැන මා නොවන මම ඔබට හමු වෙනවා. එහිත් නැති මෙහිත් නැති නමුත් ඉන්න මම නැති මම. මේ විග්‍රහ කිරීම ඉතාම අසීරුයි. සිතුවිලි වලින් මිදුණු තැන මේ විග්‍රහය අතිශයින් ගැඹීරයි. රූපෙත් ඔබ නැහැ, නාමෙත් ඔබ නැහැ. පේන දේත් ඔබ නැහැ. ඒ සත්‍යමයි. පේන දේත් ඔබට සත්‍යයක් නොවේ. හිතන දේත් සත්‍යයක් නොවේ. කිසිවකට ඔබ රිංගන්නේ නැහැ. මේ අවධිය තුළ වෙහෙස, මහන්සිය, විඩාව, දුක මොනවත්ම නැහැ. හැම දෙයක්ම සිද්ධ වෙන්නේ ඒ හිස් බවමයි. මොහොතට අවධියට පැමිණි කෙනාට වෙහෙසක් නැහැ කියව එකයි. විඥානයේ දැනීමේ හැඳිනීමේ හරයක් නැහැ. සියල්ලම හිස් ස්වභාවයක් පමණයි. ඔහුට තියෙන්නේ මොහොත විතරමයි. කාලය ඔහුට නැහැ. මේ භාෂාව අපි භාවිතා කරාට මෙතන භාෂාව භාවිතා කරන්න බෑ. ඔහු කියලා කියන්නවත් බෑ. කෙනෙක් පුජ්‍යලයක් ඇත්තෙත් නැහැ. හැබැයි මෙතන අවදියක් තියෙනවා. ඒ ගැන පෙන්වන්න භාෂාව භාවිතා කරපු ගමන් ඒක ඔබට වැටහෙන්නේ නැති වෙයි. මනසිනුවණින් අසන්න. අතීත අනාගත වර්තමාන තුන් කාලයේම තියෙන සිතුවිලි තියෙන අයට විතරයි. කාලයේ අවකාශයෙන් තොර මොහොතට පැමිණි කෙනාට හැම දෙයක්ම වෙන්නේ මොහොත විතරමයි. මේ මොහොතම පමණයි හමුවන්නේ. කාලයක් ඇත්තටම නැහැ. තියෙන්නේ මොහොත විතරමයි. මොහොත කියන්නේ කාලයක් නෙවෙයි. රූපේ සත්‍ය නොවන තැන, නාමයේ සත්‍ය නොවන තැන, විඥානයේ මායාවට හසු නොවන තැන, සිතිවිලි වලින් මිදෙන තැන, පච්චේ පරික්ඛා ඥානය කියන තැන, නාම රූප පරිච්ඡේද ඥානය හමුවන තැන, සිතිවිලි වලින් මිදුණු කෙනෙකුට අතීත අනාගත වර්තමාන තුන් කාලයේම බොරුවක් විතරයි. ලෝකයේම බොරුවක්. සිතේම හැදෙන ලෝකේ මායාවක් විතරයි. ඉන් මිදීම මොහොතට අවදි වීමේ ධර්මතාවය අකාලිකයි. කාලයට අයිති නෑ. අකාලිකයි. ඒහිපස්සිකයි. ඕපනායකයි. පච්චුප්පන්න ධර්මතාවය ඔබට දැන් හමු වෙනවා. අකාලික දහමක් තුළ කාලයක් හමු නොවේ. කාලය කියන්නේ සිතිවිලි වලින් හැදුණු මායාවක් විතරයි. මේ විශ්වය තුළ කිසි දෙයක කාලය නිර්ණය නොවේ. මොහොතට පැමිණි කෙනාට ඇත්තේ මොහොත විතරමයි. මොහොතට අවදි වූ කෙනාට ඇත්තේ මොහොත විතරමයි. කෙනා කියලා කියන වචනේ පවා මෙතන භාවිතා කරන්න බෑ. නමුත් අපිට එහෙම කියන්න වෙනවා. එනේන අරමුණේ සත්‍ය දකින්න විට බාහිර රූපේ සිතුවිලිවත් නාමේවත් සත්‍යයක් නොදකි. මොහොතට අවදි වූ විට සියල්ල සිදුවන්නේ
මොහොත තුල විතරමයි. මේ මොහොත තුල ඔබ ඔබේම සිත දකිමින් වාසය කිරීමත් සිතුවිලි වලින් මිදීමත් දෙකම එකක්මයි. හරියට හීනේ වගේ. හීනේදී අපිට කාලයක් නැහැ. සිතුවිලි අපිව වෙහෙසටපත් කරනවා. සිතුවිලි අපිව වෙහෙසට ඇදලා දානවා. සිතුවිලි වල ඇතිතාක් තියෙන්නේ. සිතුවිලි වල අතීතයක් තියෙනවා, අනාගතයක් තියෙනවා. ශරීරය මම කියලා ගත්ත සිතුවිල්ල තුළ මට පොඩි කාලයක් තියෙනවා. ඉස්සර මම හිටියා. ඉස්සරහට මම මෙහෙම කරනවා. අනාගතයක් තියෙනවා. ඒ හැඟීමක් තියෙනවා. මේ සිතුවිල්ලක මෙහෙම හැඟීමක් තියෙනවා. මේ කාලයක් නැති, අවකාශයක් නැති, කාලෙට අවකාශයට අයිතියක් නැති මේ මොහොත කියන්නේ කුමක්ද? කාලයත් අවකාශයත් ඔබෙන් ඔබට හමුවන මේ ස්වභාවය බුද්ධ ස්වභාවයයි, බුද්ධ භාවයයි. මෙතනටයි අපි මේ සම්මුතිය තුළ බුද්ධ කියන නම භාවිතා කරන්නේ. ඔබ දැන් සියලු කටයුතු කරන්නේ ඔබේම සිතේ බුද්ධ ස්වභාවය දකිමින්. ඔබ දැන් දකිනවා නෙතේ බුදුන්. නෙතේ බුදුන් දැක නිවන් දකිනවා. බොරුවක් ඇත්තක් නැති තැන පරමු බුද්ධ වේ. මෙතන අන්තයක් නැහැ. ඇත නැත එහෙම අන්ත නැහැ. මේ බුද්ධ භාවය ඔබටත් හමු වේවි. අපි කෙනෙක් හදාගෙන කාලය හා අවකාශයට කොටු වෙලා මම කියන සිතුවිල්ලෙන් මිදුණු දාට ඔබට ලෝකයක් හමු නොවේ. මොහොතට පැමිණි විට ආහිමි වීමකුත් නැහැ, නැතිවීමකුත් නැහැ, ලෝකයකුත් නැහැ. ඇත්තේ මොහොත පමණි. බලන්න මේ පැහැදිලි කිරීම ඔබට අත්දැකීමක් කරගන්න හැකිද කියලා. ඒ ඔබට අත්දැකීමක් වෙනවා නම් කොයිතරම් වටිනවද? ඔබේම සත්‍ය ඔබටම ප්‍රත්‍යක්ෂ වේවි. සත්‍ය සත්‍යමයි. මේ කයත් මම නෙමේ, මේ සිතත් මම නෙවේ. ඇත්තේ මොහොත පමණි. මොහොතට අවදි වන්න. රූපේනුත් මිදුණු, නාමේනුත් මිදුණු තැන මොහොතයි ඔබ අවදි වන්නේ. මේ වෙලාවේ මේ ඉන්න ඉරියව්වට, ක්‍රියාවට ඔබ අවදි වීම තුලයි. ඒ අවදි වෙනවා නම් ඒ මොහොතට වර්තමානයේ අවදි වූ ඒ සත්‍යයට ඔබ අවදි වෙනවා. තමන් ඉන්න ක්‍රියාවට, ඉරියව්වට අවදිමත් නොවේ නම්, සිහියෙන් නොවේ නම්, තමන් නොදන්නවා නම්, තමනුත් ඒ සිතුවිලි වල ගිලි ප්‍රපංච ගොඩ නගනවා නම් තමනුත් සසරට අයිති කෙනෙක්. තමන් ඉන්නේ සංසාරෙමයි. ඒ මිත්‍යා දෘෂ්ටික භූමිය හරි භයානකයි කිව්වේ. ඒ මායාවට කොටු වුණු තැන ඔබ රවටීමට, මායාවට, මුලාවට හසු වුණු තැනයි. බලන්න. වර්තමානයේ සිත අවදි කරගෙන ඒ අවදි වූ සිතින් සිතට එන සිතුවිලි දිහා බලමින් සිතුවිලි තුලට රිංගන්නේ නැතිව සිතුවිලි දිහා බලා සිටමින් එහි සාක්ෂි කරුවෙකු බවට ඔබ පත් වේ නම් ඔබට පුළුවන් මේ අත්දැකීම අත්විඳින්න. මේ ධර්මය අවබෝධ වූ කෙනෙකුට මේ අවස්ථාව තියෙනවා. හරියට අර අහසේ වලාකුළු හමනකොට අවකාශයේ ඔහේ බලා සිටිනවා වගේ. ඊට සාක්ෂි කරුවෙකු ලෙසින් සිතුවිලි හරියට වලාකුළු වගේ විවිධාකාර හැඩතල වලාකුළු මවනවා. විවිධාකාර සිතුවිලි සිතට එනවා. හැබැයි අවකාශයේ වලාකුළු වලට රිංගන්නේ නැහැ. ඒ වගේ ඒ සිතුවිලි තුළට සිහිය රිංගන්නේ නැතුව ප්‍රපංච කරමින් ඊට ඇලෙන්නේ නැතුව සිහියෙන් ඊට සිහිනුවන පිහිටවමින් සිහිය පවත්වමින් ඔබට හැකිනම් ඒ සියල්ලට සිහිය පිහිටා සිටිය හැකිනම් ඔබට සිහියයි. ඔබේ ඥාණයට මේ හසුවන්නේ. මොහොතට අවදි වීමත් මේ උපමාව වගේ. අර අවකාශයේ වගේ ඔබගේ මේ දැනෙන ඥානය වලාකුළු වගේ ඔබගේ සිතුවිලි. ඒ සිතුවිලි දිහා අවකාශයේ සිතුවිලි වලට රිංගන්නේ නැහැ.
ඒ වගේ මේ මොහොතට අවදි වූ ස්වභාවය තුල ඔබ ස්වභාවයේ බවට පත් වෙනවා කියන්නේ ඔබ ස්වභාවයේම බවට අවකාශයේම බවට පත් වෙනවා. එය යථාර්ථයේ බවට පත්වීමක්, සත්‍ය බවට පත්වීමක්. ඒ තුල සිතුවිලි නෑ. සිතුවිලි නැමැති වලාකුළු හමන ඔබට දැන් පේනවා. මොහොතට අවදි වීමත් එලෙසමයි. සිහිය නැති බවට කියන නම තමයි සසර. මේ සිහිය නැති බවට, මේ අවබෝධය නැතිකමට, ඒ සිහිය නැති බවට, ඒ සිතුවිලි මවමින් යන ගමනමයි සංසාර ගමන කියන්නේ. අර වලාකුළු හමාගෙන යන සිතුවිලි හමාගෙන යන ගමනමයි සංසාර ගමන. බලන්න මේ උපමාව කොයිතරම් නිවැරදිද? එහෙමනම් සසරක් තියෙන්නේ මේ මොහොතේමයි. නිවනක් තියෙන්නේ මේ මොහොතේමයි. වර්තමානයේට සාක්ෂිකාරයෙක් වීම තුළ නිවන් මඟ හමුවනවා. මෙලෙසින් ඔබට නිවනත් සසරත් එකම සිතක් තුළ මේ මොහොතේ උපදින සිත තුළම හමුවනවා. මොහොතට අවදිවන්න. මොහොත පමණි ඇත්තේ. නැවත නැවතත් මේ වටිනා වැකිය ඔබගේ ගලේ කෙටු වාසයේ මේ නිවන් මඟ යන යෝගාවචරයින්ගේ ප්‍රධානම වචනයක් බවට පත් විය යුතුයි. අපි කිව්වා ඔබට ඩයරි ලියා ගන්න කියලා සමහර දේවල්. මෙයත් වටිනාම මොහොතට අවදිවන්න. මොහොත පමණි ඇත්තේ. ඒ දැකීම නම් පහසු නෑ. මා ආශ්චර්යයක්මයි මේ මොහොතට අවදි වීම කියන තැන. මීට වඩා 이르දියක් ඔබට මේ ලෝකේ කවදාවත් හමුවන්නේ නැහැ. ඒ 이르දිඵල සූත්‍රයේ ඒ 이르දි සූත්‍රය ඉදිරිපත් කරන්න දැන් කාලෙ පැමිණ තිබෙනවා. මේ මොහොතට අවදිය තුළයි ඔබට එය හමුවන්නේ. අපි ඉදිරියේදී ඒ යුතුයකම ඉටු කරමු. ඇත්ත ඔබටම දැනේවි ඉර හඳ අතින් ස්පර්ශ කරන්නාසේ. මේ මොහොතට අවදි වූ සිත තුළ, මේ මොහොතට අවදි වීම තුළ ඒ සියලු සිතුවිලි හමාගෙන යන වලාකුළු වගේ. දැන් ඔබම තීරණය කරන්න. ඔබ නිවන් දකින්නවද? සසර තව දුරටත් සිතුවිලි සිහින මවමින් රැවටි පැටලි ඇදිලා යනවද කියලා. කවුද කැමති වන්නේ මේ පරම සත්‍ය අවබෝධ කරපු කිසිවෙක් කැමති වේවිද නැවතත් මේ සිතුවිලි ඔස්සේ හඹාගෙන යාමට? මොහොතට අවදි වූ සිත සබා දහමට අවදි වූ සිත, සබා දහම බවට සිතේම සැබෑවටම එක් වූ සිත නිවීමටපත් වූ විට, හිමිකරුවෙක් නැති විට, හේතු නිසා හටගෙන හේතු නැති විට නැති වී යන ඒ සිතින් මිදුණු සිත, සිටිවිලි වලින් මිදුණු ඇත්තටම වර්තමානයේට අවදි වීම යනු මහා ආශ්චර්යයක්මයි. මේක ආයාසයෙන් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඔබ හිතුවා කියලා කරන්නත් බෑ. නවකෙකුට, අලුත් නවක කෙනෙකුට මේ දේ ඇහුණා කියලා වෙන්නේත් නෑ. මේකට මහා පරයායක් අපි ඉදිරිපත් කළා. බුදුන් වහන්සේ මෙතනට එන්න මාර්ගයක් පෙන්නනවා. ඒ ආර්ය අෂ්ටාංග මාර්ගයයි. සති සම්මා දිට්ඨියට එන්න නම් ඔබ මේ සිතුවිලි වලින් මිදෙන්න ඕනි. සිතුවිලි තියෙන තාක් ඔබ ඉන්නේ මිත්‍යා දෘෂ්ටියමයි. ඒ සිතුවිලි මිදුණු තැන ඔබ එන සම්මා දිට්ඨියට එන තැන, ඒ සත්‍ය දකින්න තැන සම්මා වායාම, සම්මා කම්මන්ත, සම්මා ආජීව, ඒ සියල්ලම සම්මා වාචා, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි ගමනක් යනවා. ඔබට පෙනෙනවද මේ නිවන මඟ යන ඒ නිවන් මාර්ගයේ මෙතනයි හවුවා. ආශ්‍රව කෙලෙස් ෂය වෙන්නේ ඒ ශ්‍රීනසව ඒ ත්‍රිවිද්‍යාව පහළවන්නේ මේ ඥාන අවදිවන්නේ සිතුවිලි වලින් මිදුණු තැනයි. අපි ඒක නිතරම පැවසුවා. පුබ්බේ නිවාස අනුස්සති ඥානේ එනේන සිත එනේන තැන සත්‍ය දකින්න තැන ඒ සිත ඇති වුණු සෑම සිතක්ම අතීත සිතක්ම ඇති වුණු නැති වුණු අනාගතයේ එන සිතුවිලි පව අනාගතයේ ඇති වෙන සෑම සිතක්ම ඒ ශුන්‍යතාවයට වැටෙන හැටි, කාලයකට අයිති නොවන හැටි, වර්තමානයේ සිතක්වත් පනවන්න බැරි තැන, ඒ උපාද පඤ්ඤායති, වයෝ පඤ්ඤායති, තිතත් අන්න තත්තං කියන තැන. තිතත් අන්න තත්තං කියන්නේ තිතියක් නැහැ.
නමුත් ඔබ අභිධර්මයේ ඉගෙන ගන්නකොට තියෙනවා වගේ තමයි සේරම ඉගෙන ගන්න. නමුත් ඒ අභිධර්මයේ ඉගෙන ගන්න විෂයක් විදියට අවසානයේ ඔබට හමුවන්නේ ඒ තියෙනවා කියලා දෙයක් නැති බවමයි. ඒ ප්‍රවාහයයි ඒ දැකීම පහසු නෑ. මේක විෂයක් කරගෙන ෆිසික්ස් කෙමිස්ට්‍රි වගේ ඉගෙන ගන්න බෑ. ප්‍රත්‍යක්ෂයක්. ලුණු කාපු කෙනෙක් ලුණු රස දන්නේ. ඒක ප්‍රත්‍යක්ෂයක්. ඒක කවදාවත් පොතක ලියන්නත් බෑ, උගන්වන්නත් බෑ. මේක ඔබටම සාන්දිටික ඔබටම ප්‍රත්‍යක්ෂ ධර්මයක්. ඒකයි කිව්වේ ඒව බලව ඇවිත් බලන්න. ඒ පස්සිකෝපනයික ඔබටම ප්‍රත්‍යක්ෂ පච්චුප්පන්න ධර්මයක් කියලා. මේක එහෙම වෙන ක්‍රමයක් නෑ මේ ධර්මයට ඔබට එන්න. ප්‍රායෝගික විය යුතුමයි. පොතපතේම ඉඳලා නිවන් දකින්න බෑ. ඒ පොතින් ගත්ත දේ සත්‍යද කියලා බලන්න ප්‍රායෝගිකව තමන්ගේ සිත තුළින් දැකලා මිදෙන්න ඕනි. ඒ තාක් ඔබට නිවන් මගක් නෑ. ඒ තාක් ඔබට මේ සත්‍ය ධර්මය අවබෝධ වන්නේත් නෑ. දැනුමක් තිබේවි. එයත් ලෞකිකයි. එයත් සිතුවිල්ලක් පමණයි. ඇත්තටම වර්තමානයේ අවදි වීම යනු ආයාසයෙන් කරන දෙයක් නෙමෙයි කිව්ව එකයි. මේකට හිතුවා කියලා වෙන්නේ නෑ. නවකේකට මුලින් වීරිය ඇති කරගෙන සිහියෙන් නුවණින් සිත හැදෙන හැටි දකිමින් තම සිත දිහාම බලමින් සිතුවේ යටගෙන නිරුද්ධ වන රටාව දකිමින් සිතේ අරමුණු හටගන්නා රටාව දකිමින් සිතත් සිතුවිලිත් හටගෙන නිරුද්ධ වන රටාව දකිමින් නාමයත් රූපයත් හඳුනා ගනිමින් පංචද්වා වර්ධන සිතුවිලි හටගන්නා ආකාරය මනෝද්වා වර්ජන සිතුවිලි හටගන්නා ආකාරය මනා ලෙස හඳුනා ගනිමින් එහි පැවැත්මක් නැති බවක් දකිමි. ඒ එක් මොහතකදී එක් සිතක් පමණක් හටගන්නා ඒ චිත්ත නියාමයේ හඳුනා ගනිමි. ඒ ඉපිදි නිරුද්ධ වී ඊළඟ සිත හටගන්නා බව. එක සිතක් එක ෂණයේ ඉපදිලා ඒ සිතත් ඉපිද නිරුද්ධ වේ ඊගාව සිත හටගන්නා බව. ඒ සිත් දෙකක් අතර සම්බන්ධයක් නැති බවත්. මෙන්න මේ ක්‍රියාවලිය වේගයෙන් සිදුවන ආකාරයත් ඒ තන ක්ෂණයක් පාසා වේගයෙන් සිතක් ඉපද නිරුද්ධ වෙන මේ ගමන තුළ අපට ආත්මීය සිතක් හැදෙන ආකාරයත් නවකේකු විසින් මේ දේශනා මාලාව තුළ අධ්‍යයනය කළ යුතුයමයි. නැත්නම් ඔබ ධර්මයේ ශ්‍රවණය කළ යුතුයමයි. මේ අවබෝධයට පැමිණිය යුතුයමයි. ඒ තාක් ඔබට මේ ප්‍රායෝගික ප්‍රත්‍යක්ෂයට පැමිණිය නොහැකි. කෙනෙක් හිතයි එකපාරම S2 පියාගෙන සිතුවිලි එනවා දැක්කා කියලා නිවන් දකි කියලා. ඒක වෙන්නේ නැහැ. ඇයි ලෝකේ ඇත්ත වෙලා නම්. ඔහු දන්නේ නැත්තම් මේ ලෝකේ මායාව බොරුවක් කියලා. ඔහු දන්නේ නැත්තම් මේ ලෝකේ මායාව බොරුව හැදෙන්නේ කොහොමද කියලා. ඔහු කොහොමද ඉද බික්කවේ බික්කු මේ ශාසනයේ නිවන දකින්නේ නැහැ. මිත්‍යා දෘෂ්ටික භූමියේ නිවන් මඟ හමුවන්නේ නැහැ. හොඳින් දකින්න නවකයින්ට මේ ඊටම වැදගත් මේ පණිවිඩය. සත්‍ය ඥානය කිව්වේ මෙන්න මේ අවබෝධයයි. සත්‍ය ඥානය ඇති කෙනාටයි බුදුන් වහන්සේ කරන්න දෙයක් පනවන්නේ. කෘත්‍ය ඥානය ඒ කෙනාටයි තියෙන්නේ. ඒ කෙනාටයි කෘතඥානෙ ඵලයකට යමුවන්නේ. ඒ ඵලය නම් දුකින් මිදුණු සැනසීමයි. ඒමයි ශාන්ත ප්‍රණීත නිවන් සුවය වන්නේ. ඒ හමුවන්නේ ඒ මඟඵල හමුවන්නේ මාර්ගයේ පැමිණියට පමණයි. දැන් දකින්න මේ සිතුවිලි අතර තියෙන මෙන්න මේ කතාන්තරය සිතුවිලි හැදෙන කතාව තුළ. ඉතින් ඔබ සමතේ වැඩිම ඊටම වැදගත්. මෙන්න මේ විසිරෙන හිතට මේක දකින්න නැහැ කි නිසාමයි. ඒ නිහඬියාවට ඔබ යනවා නම් මේ සමතේ තුළ සත්‍ය දකිමින් තම සිත තුළින්ම ඒ සිතේ සත්‍ය දකින ඒ නිහඬියාවට කිමිදිමින් යනවනම් ඒ ශුන්‍යතාවයේ දකිමින් යනවනම් මේ ධර්මයේ දන්න කෙනෙක් දන්නා වූ කෙනෙක් දැනගත්ත කෙනෙක් දන්න කෙනෙක් ඒක බුදුන් වහන්සේ දේශනා කරන දන්නා උටයි දක්නා උටයි මේ ධර්මයේ කියලා. අන්නේ කෙනා විරාගයට යනවා. ඇලීමක් ගැටීමක් නැති සිතුවිලින් තොර ඒ නිහඬියාව මිදිමින් යන ගමන තුළ නිබ්බිදාවට යනවා. සිතුවිලි වලින් මිදිලා විරාගයට යන තැන සිතුවිලි හරයක් නැති වෙන තැන අන්න නිවැරදි මාර්ගයේ ගමන් කරනවා. නිවන් මඟ ඒ තුලයි තියෙන්නේ. ඒ යන මඟයි නිවන් මඟ. මිදි යන ගමනයි. තමන්ටම ප්‍රත්‍යක්ෂ වේවි. තමන්ගේ සිතේ ආශ්‍රව කෙලෙස් වීගෙන යන බව තමන්ටම දැනේවි. තමන්ගේම අත්දැකීමක් බවට මේපත් වෙන්න ඕනි. අන්න එවිටයි නවකේකට නිවැරදිව මේ මඟ හමුවන්නේ. වර්තමානයේ අවදි වීම નિરાයාසයෙන්ම සිදුවෙනවා. මොහොතට සිත අවදි වීම යනු මේ ධර්මයේ දන්න කෙනාට මේ මාර්ගයේ එන කෙනාට
ඒකාන්තයෙන්ම හමු වෙනවා. ඔහුට සාමාන්‍ය දෙයක් බවට පත් වෙනවා. මුලින් මේ தત્ත්වය තමන්ගේ දියුණුවත් සමග ඇති වෙවි නැති වෙවි පැවතුණා. ටිකෙන් ටික ඒ දියුණු වෙමින් සාමාන්‍ය ස්වභාවයකටපත් වෙනවා. දැන් මුලින් එකපාරටම මේක කෙනෙකුට වෙන්නේ නැහැ. මුලින් එකපාරම ඒ කෙනා නිහඬියාවට වැටුණත් ආයිමත් විසිරෙනවා. ආයිමත් ඒ කෙනා ඒකට වෑයම් කරනවා. මොකද ඔහු දකිනවා මේ තුල සත්‍යතාවය. ඒතල වැටි නැගිටින පුංචි දරුවෙක් වගේ ඒ සත්‍යම හොයාගෙන යන තුල ඒ නැගිටින්නම උත්සාහ කරන දරුවා වගේ ඔබත් නැගිටිනවා. චන්දං ජනේති වායමති විරියං ආරාති චිත්තං පග්ගඤ්ඤාති පජහති කියලා. ඒ කියන වාක්‍ය තුල ඔබට මේ හොඳින් සොයා බැලුවොත් හමු වෙන්නේ මේ ගමනමයි. මේ සතර සම්‍යක් ප්‍රදාන වීරිය තුළ එකම ගමනයි හමුවන්නේ. සත්‍විස් බෝධිපාශික ධර්මයේ තුළ ඔබ ඇත්තටම සම්බෝධියට වැඩෙන කියන්නේ සම්බෝධියටපත් වෙනවා කියන්නේ ඒ බුද්ධ ස්වභාවයටයි අවදිවන්නේ. ඔබ බුදුන් දැක නිවන් දකින්නවා කිව්වේ ඒකයි. සත්‍ය කරා යන ගමන ඒ තමන්ගේ දියුණුවත් සමග ඇති වෙවි නැති වෙවි පැවතුන මේක ටිකෙන් ටික දියුණු වෙමින් යන ගමන ඒ નિરાයාසයෙන්ම මොහොතට මොහොත සමගම කටයුතු කරන ස්වභාවයට පත්වීම තුලයි ඔබට ඒ සම්දිස්ථානය හමුවන්නේ. ඔබගේ සිත નિરાයාසයෙන්ම මොහොතට එනවා. මේ දියුණුව තුලයි සිද්ධ වෙන්නේ. ඒ අනාගාමී භූමියෙන් පසු රහත් භාවය කරා යන ගමන. ඔබට කරන්න කියලා ලොකු දෙයක් නැහැ. සිතට එන ඒ සත්‍ය දකින්න විතරයි තියෙන්නේ දැන්. මේ තුල මහා දියුණුවක් තියෙනවා හැබැයි. ඔහු ක්‍රියා කරනකොට, කතා කරනකොට, ඇවිදිනකොට, වැඩ කරනකොට, වැඩක නියැලෙනකොට ඔහුටම නොදැනීම ඔහුගේ සිත සියල්ලගේම සාක්ෂිකරුවෙකු ලෙසින් හැසිරෙන ගම. ඒ සියල්ලම දකිමින් ඒ එනේන සිතුවිලි සමග කිසිදු ඇලීමක් ගැටීමක් ගනුදෙනුවක් නැතිව අපි අර කලින් කිව්වා වගේ ඒ සියල්ලම දැකීමක් පමණයි. දැකීමක් පමණයි. දුටු දෙයක් නැහැ, දුටු කෙනෙක් නැහැ, දුටු බවක් පමණයි මේ කෙනාට. ඇසුණු දෙයක් නැහැ, ඇසුණු කෙනෙක් නැහැ. මේ ඇසීමක් පමණයි. ඇයි? සිතිවිලි වලට රිංගන්නේ නැහැ. සබ්බේ ධම්මා නාලං අබිනිවේසා. ගඳක් පමණයි, රසක් පමණයි, පහසක් පමණයි. එතන පුජ්‍යලේ පනවන්න බෑ. පුජ්‍යලේ එහි නොවේ. ඒ තුල කරන්නේ, විඳින්නේ, කරවන්නේක් නොවේ. ඒ සබා දහමටමයි. ඒ සබා දහම වැනි ඔබ යමක් හිතයිද ඒ හිතන බවට සාක්ෂියක් තියෙනවා. එපමණයි. දිගින් දිගට පාලනයක් නැති කතාව එවැනි අයගේ අඩු වෙනවා. මේ කතාව තුලින් ඔබට වැටහෙනවා ඇති වර්තමානයේට අවදි වීම යනු ආයාසයෙන් කරන දෙයක් නෙමෙයි කියලා. අතීතය ගැන හිතුවත් වර්තමානය ගැන හිතුවත් ඒක සිතුවිල්ලක් පමණයි. ඔබට ඔබ ඥාන අවදි වුණු ස්වභාවය තුළ සිතුවිලි වලට ඉඩක් නැහැ. අනාගතය ගැන හිත ඉන්න එක. ඒව සිතුවිලි වල ස්වභාවය. හැබැයි මේ ඥානයේ අවදි වීම තුළ මේ මොහොතට අවදි වීම තුළ ඒ සියල්ලම සාක්ෂි කරුවෙකු ලෙසින් ඔබේම සිත දිහා බාහිරින් බලන් ඉන්න අයෙකුසේ ඔබ ඔබේ සිත දිහා බලා සිටිනවා කියන්නේ මහා දියුණුවක් තියෙනවා. ඒක කෙනෙකුට හිතෙන්න පුළුවන් ආනේ අන්න එයත් අනාගතේ හිතනවා. අන්න එයත් අතීතේ හිතනවා කියලා. එයා දියුණුවක් නැහැ කියලා නෑ. එයාටමයි කෙනා තව කෙනෙකුට දකින්න බෑ මේ දියුණුව කිව්වේ ඒකයි. රැවටෙනවා පමණයි. ඔබ රැවටෙනවා පමණයි. මේක බාහිරින් හොයන්න බෑ. මේක මහා දියුණුවක්. කිසි කෙනෙකුට දැනෙන්නේ නැහැ. කිසි කෙනෙකුට මේක දකින්න බෑ. ආර්යයන් වහන්සේ නමක් දෙකිය හැකිවන්නේ. ආර්යයන් වහන්සේ නමකටම පමණයි කිව්වේ. ඒ තුල මහා ගැඹුරු ධර්මයක් තියෙනවා. ඒ ධර්මතාවය දකින්න ඒ සාමාන්‍ය මිනිස්සෙකුට සාමාන්‍ය පෘථග්ජන මේ ධර්මය නොදන්න කෙනෙකුට හැකියාවක් නැහැ. ඒ தත්වයටපත් නොවුණු ප්‍රත්‍යක්ෂයට නොවුණු කෙනෙක්ට තේරෙන්නේ නැහැ. කොච්චර කිව්වත් ඔහුට නම් මේ වැටෙන එකක් නැහැ. ඇත්ත. මෙන්න මේ වර්තමානයේට සිත අවදිව කෙනාට ශුන්‍යතා විහරණය හමු වෙනවා. සිත ශුන්‍ය වූ තැන ශුන්‍යතා විහරණය හමු වෙනවා. ඒ ප්‍රාර්ථනා බලාපොරොත්තු අපේක්ෂා පවතින තුරු ඔබගේ සිත ඔබගෙන් සමුගන්නේ නැහැ. ඒ තාක් ඔබට මේ සිත ශුන්‍යතා විහරණය හමුවන්නේත් නැහැ. ද්වේතාවේ තියෙන තාක් සිතුවිලි වැවෙනවා. අන්ත දෙකක් තියෙනවා නම් යමෙක් අන්ත දෙකක කතා කරනවා නම් මේ තියෙනවා මේ නැහැ කියනවා නම් ඇත්ත නැත කියන අන්තවල ඉන්නවා නම් ඔබට මනාකොට දැනෙනවා ඔහු ඉන්නේ සිතුවිලි සමගයි.
මම ඉන්නවා කියන එකයි ඒකේ තේරෙම. ඒ කෙනා ඉන්නේ අන්තේ තියෙනකන්. විඥාන මායාවට රැවටෙන තැනයි එතකොට ඒ ස්වභාවයේ තියෙන බව. මේ ධර්මය අවබෝධ වුණු කෙනාට මේක රහසක් නෙමෙයි. ඔබ දැන් හීනේ ඇත්තක්ද කියලා අපි අහුවොත් නෑ. ඔබ සැබෑ ලෝකේ දකින්නේ හීනයක් විතරයි කියලා අපි ගියපාර දේශනේදී ඔබට පැවසුවා. ඒ ඇත්තක් නෑ. ඒ කියන්නේ මේ ඇත්ත ලෝකේ පේන තැනක් තියෙන හීනයක්. හීනයක් කියලා අපි ගියපාර දේශනේ ඔබට පෙන්නවා. හීනෙනුත් අපි හීන දකිනවා. අපි ටීවී එකෙත් හීන දකිනවා. අපි කණ්ණාඩි දිහා බලලා හීන දකිනවා. අපි සැබෑ ලෝකෙත් දකින්නේ හීනයක්. හැබැයි මේක දකින්න මහා නුවණක් ඕනේ. නැතිනම් ඔබ රැවටෙනවා නියතයි. සත්‍ය ලෝකයේ සැබෑ හීනෙන් අවදි වීමමයි මොහොතට අවදි වීම කියන්නේ. ඔබ දුක් වෙන්නේ, හඬන්නේ, සතුටු වෙන්නේ හිතේ හැදුණු සිතුවිලි ඇත්ත කියලා හිතාගෙන. සිතේම මැවෙන ඒ භව චක්‍රයටයි සංසාර ගමන කියන්නේ. වඳින දෙයක් තියෙන තාක්කල්, වඳින කෙනෙක් ඉන්න තාක්කල් සංසාර වන්දනාවේ වැඳ යන ගමන ඔබ නවත්තන්නේ නැහැ. සංසාර භූමිය, මාර භූමිය ඇතුලේ ඔබ ඉන්න තාක්කල් ඔබට උරුම වන්නේ දුකම පමණයි. ඔබ ඉන්න තාක්කල්, හිත එහෙම කියන තාක්කල්, ඔබ හිතේ සත්‍ය නොදකින තාක්කල් සිතටම ඔබ ඇලිලා නම් ගැටිලා නම් හිත හිස් වෙන්නේ නැහැ. හිත හිස් වූ දාට මමත් නැහැ. මම කියන සිතුවිල්ලේ සත්‍ය දැකලා ඉන් මිදුණු දාටයි ශුන්‍යතා සමාපත්තිය හමුවන්නේ. ශුන්‍යතා විහරණයටපත් වෙන්නේ. අපි මේ සිතින් මිදුණු ශුන්‍යතා විහරණය ගැන කතා කරන්න ඕනි. නමුත් ඔබට දැන් වැටහෙනවා. අපි මේ තාක් කතා කරපු ඒ සියල්ල ශුන්‍යතා සමාපත්තියට අවසානයේ ඔබව ගෙන යනවා. ශුන්‍යතා විහරණය තුළ ඔබව විහරණයට ගෙනියනවා. ඒ තුළ අවසානයේ ඔබ ඒ එකම ශුන්‍යතාවයක සමාපත්තියක ඔබට රැඳීමක් දැනෙනවා. එයයි ඇත්තටම සංඥා වේදේති නිරෝධ සමාපත්තිය. ශුන්‍යතා සමාපත්තිය තව විදිහකින් කියනවා නම් ලෝකෝත්තර අරහත් සමාධියයි ඒ ඔබට හමුවන්නේ. දැකීම පහසු නෑ. ආශ්‍රව කෙලස් තියෙන තාක්කල් එතනට ඔබ පත්වන්නේත් නෑ. ආශ්‍රව කෙලස් දියවි අවසානයේ පටිනිස්සග්ගානුපස්සී කියන ඒ සංදි ස්ථානයේ තුල ඔබට සියලු කෙලස් නැසූ බව මහා සාන්ත සුවයට දැනෙන ස්වභාවය තුල ඒ මහා ඇත්තටම ඒ සසරේ අවසානයේ සංදි ස්ථානයේ තුල ඔබ අරහත් සමාධියටපත් වෙනවා. මෙය ප්‍රත්‍යක්ෂයක් විදිහට. මෙය කරන කෙනෙක් නෑ. මෙය හිතුවා කියලා වෙන්නේ නෑ. මෙය ඇත්තටම අර ඕගතරණ සූත්‍රයේ පෙන්නනවා වගේ දැඟලුවත් ඔබ ගිලෙනවා. ඔබ උරුව නොපැද්දත් ගිලෙනවා කියවා වගේ. මෙතනදී ඔබ බොහොම දක්ෂයෙක් වෙන්න ඕනි. මේ තැනට ආවට පස්සේ ඒ තුළ ඥාණයට හසුවන ඒ ගමන අර ආනන්ද හාමුදුරුවෝ රහත් වෙන්න හිතාගෙන ඒ මධ්‍යම රාත්‍රියේ විශාල වෑයමක් සක්මන් භාවනාවේ යෙදෙනවා. නමුත් ඒක හිතුවා කියලා වීරිය කළා කියලා වෙන්නේ නැහැ. අවසානයේ අත්හැරලා දානවා. අවසානයේ ආනන්ද හාමුදුරුවෝ සැතපෙන්න හිතාගෙන ඇලවෙන්න යන විට ඒ පස්සද්ධිය තුළ රහත් භාවයටපත් වෙනවා. අන්න ඔබ යම්කිසි මොහතක අත්හැර යන ගමන තුළ ඔබ නොසිතන මොහතක සිදුවන සිදුවීමට ඔබ කලා කියා කියන්න බෑ. ඒ සබා දහමේ න්‍යායක ආශ්‍රව කෙලෙස් ෂේවිගෙන යනවා කිව්වේ ඒකයි. අධිවේගයට දාපු වාහනේ පෙට්‍රල් ෂේවිගෙන යෑම ඔබට වාහනේ හිතුවා කියලා දැන් නවතින්නේ නැහැ. හරියටම පෙට්‍රල් ෂේවිගෙන ගිය මොහොතේ වාහනේ නවතිනවා. මෙන්න මේ වගේ. ඔබගේ රහත් භාවයේ ආශ්‍රව කෙලෙස් ඇති තාක් සිද්ධවන්නේ නැහැ. ආශ්‍රව ෂේවිගෙන ගිය තැන අවසාන. ඒටම අදාළ ක්‍රමවේදයකටයි ඒ සිදුවන්නේ. ඒ කිසිවෙකුට සිතුවා කියලා කරන්න බෑ. එයයි සසර ගමනේ අවසානය. එහෙනම් හැමෝටම ඒ උතුම් අරහත්ත්වයටම අපි හිතනවා මේ මාර්ගය තුළ මඟ විවර වේවි කියලා. හැමෝටම ඒ වාග්ය උදා වේවි. තෙරුවන් සරණයි. හිත අභ්‍යන්තරයේ ඔබට දැනෙනවා. එතරට එන්න. සිතුවිලි ඇතිවෙන නැතිවෙන ස්වභාවයේ දිහා සිහිනුවණින් බලා සිටින්න. සිතුවිලි වලට රිංගන්න එපා. සිතුවිලි වෙනයි, සිහිය වෙනයි. සිහිය නිහඬියාව තුළ ගැඹුරින් ගැඹුරට යනවා.
නිහඬියාව තුළ කිමිදිමින් මහා නිහඬියාවකටපත් වෙනවා.